ලංකාවේ මොන උපාධි වලටද වැඩිපුර රැකියා අවස්ථා තියෙන්නේ? දැන් ඒ උපාධිත් මොන විශ්වවිද්‍යාලවල කරොත්ද වැඩිපුර අවස්ථා රැකියා අවස්ථා ලබා ගන්න හැකියාවක් තියෙන්නේ? මේ කොච්චර කාලයක් ඉන්න ඕනද සාමාන්‍ය උපාධියක් කරලා මේ විවිධ ඩිග්‍රී සඳහා විවිධ උපාධි සඳහා රැකියාවක් ගන්න? ඒ විතරක් නෙමෙයි මොන වගේ ක්ෂේත්‍රවලද රජයේද එහෙම නැත්නම් පෞද්ගලික අංශයේද මේ විවිධ ඩිග්‍රී සඳහා තියෙන අවස්ථා තියෙනවා. ඒ විතරක් නෙමෙයි රැකියාවක් ලැබෙන්නේ නැත්නම් මොනවද ඒ රැකියාව ලැබී නොලැබීම සඳහා බලපාපු කාරණා. මේ පිළිබඳ හොඳ විග්‍රහයක් කරන්න තමයි අද මේ වීඩියෝ එක හරහා මම කරන්න උත්සාහ කරන්නේ. ඉතින් මේක මම කියන දෙයක් නෙමෙයි. මේක විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව විසින් දැන් අවුරුදු කීපයකට කලින් කරපු සමීක්ෂණයක් ඇසුරෙන් දත්ත ඇසුරෙන් කරන යම්කිසි විග්‍රහයක් ඔබ හමුවේ අරගෙන ඉන්නේ. මොකද මීට කලින් අපි කතා කරා මේ ජීවිතේ තමුන් කුමක් සඳහා ආයෝජනය කළ යුතුද? ජීවිතය ආයෝජනය කිරීම සඳහා තමුන්ගේ ජීවිතයේ කාලයත් ශ්‍රමයත් ශක්තියත් ආයෝජනය කරන්න ඕනේ කුමක් සඳහාද කියන කාරණාව අපි මේ නිරපේක්ෂ වශයෙන් කොහොමද හොයාගන්නේ කියන කාරණාව. ඉතින් ඒකේ වැදගත්ම දෙයක් තමයි අපි කලින් කතා කරා මේ මොන අංශ සඳහාද වැඩිපුර අවස්ථා තියෙන කියන එක වැදගත් කොටසක්. ඒක ෆ්‍රේම්වර්ක් එකක් තමයි අපි කතා කරේ. ඉතින් ඒ වීඩියෝ එකක් තියෙනවා, ඔයගලන්ට ඒක බලන්න පුළුවන්. වෙනම ඒකට උනන්දුවක් තියෙනවනම් දැන් මේකේ ඒ කොටස විශේෂයෙන්ම මොන රැකියා සඳහාද මොන මේ නිපුණතා සඳහාද වැඩිපුර රැකියා අවස්ථාව තියෙන කියන එක මේක අද මේ වීඩියෝ එක ඇසුරෙන් අර කලින් වීඩියෝ එකේ දිගුවක් විදියට ඉදිරිපත් කරන්න කැමතියි. ඉතින් මගේ නම රුචිර විජේසේන, මම ජ්‍යෙෂ්ඨ කථිකාචාර්යවරේ රාජ්‍ය විශ්වවිද්‍යාලයක. ඉතින් මේ කාරණා මේව මේ සමීක්ෂණ කරලා තිබුණාට සමාජගතේ හරි අඩුයිනේ. ඉතින් ඊට වඩා මම කල්පනා කරා අද මේක සමාජගත කරන්න ඕනි කියලා, මේකට උනන්දුවක් දක්වන ඕන කෙනෙක්ගේ දැන ගැනීම සඳහා. ඉතින් මම නිතරම හිතන දෙයක් තමයි ගණිතයේ විද්‍යාව දර්ශනවාදී මේ සංකල්පයන්ගේ පැතිරියාව අපිට අතිශය වැදගත් රටක් ඉදිරි ඉස්සරහට යන්න. අද මේ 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 විෂයන් වලට එච්චර අදාළ නොවුනත් විශේෂයෙන්ම මේ ක්ෂේත්‍රවලට වැඩිදුර අධ්‍යාපනයට යොමු වෙන්න ඉන්න සිසුන් සහ ඒකට මේ උනන්දුවක් දක්වන අයගේ දැන ගැනීම සඳහා මේ කරුණ ඉතාම වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක සමග ඔබ සම්බන්ධ වෙලා ඉඳීවි, රසවිඳීවි කියලා. මම මුලින්ම හැඳින්වීමක් කරන්නම් මේ සමීක්ෂණය සම්බන්ධයෙන්. මේක කරලා තියෙන්නේ ශ්‍රී ලංකා විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව. ඉතින් ඔබ බොහෝ දෙනෙක් මේ ගැන අහලා ඇති UGC යුනිවර්සිටි ග්‍රාන්ට් කොමිෂන්. ඒක තමයි ලංකාවේ විශ්වවිද්‍යාල පද්ධතිය ප්‍රධාන වශයෙන් නියාමනය, පරිපාලනය සහ ඒකට අවශ්‍ය වෙන ප්‍රතිපත්ති සම්පාදනය පිළිබඳ ප්‍රධානම කටයුතු කරන ආයතනය. ඉතින් ඉතාම දක්ෂ සහ මේ ඒ වගේම බොහොම අධ්‍යක්ෂීන් බහුල මණ්ඩලයක් විසින් තමයි මේ සමීක්ෂණය සිද්ධ කරලා තියෙන්නේ. ලංකාවේ ප්‍රධාන වශයෙන් මේ විශ්වවිද්‍යාල 14ක් සම්බන්ධ කරගෙන කරපු සමීක්ෂණයක්. දැන් මේක මේ තත්ත්වෙ මෙහෙමයි. දැන් මේ මේ සමීක්ෂණය කරලා තින්නේ 2017 2018 කියන වසරවල වල ලබාගත් දත්ත ඇසුරෙන්. මොකක්ද කරන්නේ? සාමාන්‍ය 2014 2015 කාලෙදී යුනිවර්සිටි වලින් පාස් අවුට් වෙච්ච ළමයි, ඒ කියන්නේ ප්‍රධාන විශේෂේත්‍ර 11ක් යටතේ, ඒ වගේම විශ්වවිද්‍යාල 14ක් ඇසුරේ. ඉතින් මේක තමයි ඉතාම වැදගත්. මේක මේ කුඩා ප්‍රමාණයෙන් මේ වගේ පරීක්ෂණ කරලා තියෙනවා කොච්චර ප්‍රමාණයක් මේ විශ්ව ඩිග්‍රී එකක් කරලා එළියට ගියාන් පස්සේ කී දෙනෙක් රැකියාවලට යනවාද කියන එක විශ්වවිද්‍යාල මට්ටම් වලින්. නමුත් මම හිතන්නේ ලංකාවේ තියෙන ප්‍රධානම සමීක්ෂණය, විශාලම සමීක්ෂණය මෙය මේ එක් ආයතනයකින් විසින් සිද්ධ කරපු සිසුන් 5000කට වඩා වැඩි ප්‍රමාණයක් සහභාගී කර ගැනීම සඳහා උත්සාහ දරමින් සිසුන් 1000කට වඩා වැඩි ප්‍රමාණයකින් ලබාගත් දත්ත ඇසුරෙන් මේ විවිධ ක්ෂේත්‍රවල, ඉතින් මම මේ රූප දක්වලා තිනවා, ඉතාම වැදගත් සමීක්ෂණයක්. අපිට ගොඩාක් දේවල් ඉගෙන ගන්න පුළුවන් මේක ඇසුරෙන්. ප්‍රායෝගික මට්ටමේදී කොහොමද මේක ක්‍රියාත්මක වෙන්නේ කියන දේ. ඒ වගේම කාරණා කීපයක් කියනවනේ. මුලින්ම මේකට මේ වෛද්‍ය විද්‍යාව, ඊට පස්සේ දන්ත වෛද්‍ය විද්‍යාව, පශු වෛද්‍ය විද්‍යාව, ඒ වගේම දේශීය වෛද්‍ය විද්‍යාව සිසුන් ඇතුළත් කරගෙන නැහැ. මොකද ඔබ හැමෝම දන්නා පරිදි මෙම ක්ෂේත්‍රයන් වලට ඇතුළත් වීම සිදු වුණත් බොහෝ විට 100%ක්ම පාහේ රාජ්‍ය මේ සෞඛ්‍ය සේවය සඳහා ලබා ගන්න ඇබ්සෝබ් කරනවා, ඒක අවශෝෂණය කරනවා. ඒ අරෙන්න ඒ වගේම තව කාරණාවක් තමයි අපි දැනට දන්න මේ අපි කියනවා ටෙක්නොලොජි ස්ට්‍රීම් එක. එහෙම නැත්නම් තාක්ෂණික විෂය ධාරාවන්. ඒ පිළිබඳ AI ඒ ස්ට්‍රීම්ස් ගැනත් පරීක්ෂණයක් කළා නෑ. මොකද 2014-15 කියලා කියන්නේ මේ මූලික වශයෙන් මේකේ තාක්ෂණික විෂයන් හඳුන්වා දෙගෙන ඒ කටයුතු කරන්න පටන් ගත්ත අවධිය නිසා. ඒ විතරක් නෙමෙයි, දැන් මේකේ තියෙන තව කාරණාවක් තමයි මේක 2017-18 දත්ත
එතකොට ලංකාවේ දැනට රැකියා වෙළඳපොළට බලපාන ප්‍රධාන කාරණාවක් වෙච්ච ආර්ථික අර්බුදය ලංකාව ගිහිල්ලා නැහැ වෙනකොට. විශේෂ ඒ වගේම COVID-19 වල බලපෑමත් ඒ විදිහට ලැබිලා නැහැ. එතකොට යම් කිසි ආකාරයකින් එහි දත්ත එහි රිෆ්ලෙක්ෂන් එකක් මේ තුල නැහැ. නමුත් අපි විග්‍රහ කරනකොට අපි උත්සාහ කරමු ඒ පිළිබඳ යම් කිසි කියවීමක් ලබා ගැනීම සඳහා. ඉතින් ඒ වගේම ප්‍රධාන වශයෙන් රාජ්‍ය විශ්වවිද්‍යාල පද්ධතිය ගැනයි මේ සමීක්ෂණයේ තියෙන්නේ. නමුත් මේ සමීක්ෂණයේ ඇතුලේ විශේෂයෙන්ම පෞද්ගලික විශ්වවිද්‍යාල ගැනත් පුංචි විග්‍රහයක් තියෙනවා. ඉතින් ඒවා යම් අවශ්‍ය ප්‍රමාණයකින් සඳහන් කරන්න. නමුත් මේ වීඩියෝ එක ප්‍රධාන වශයෙන් රාජ්‍ය විශ්වවිද්‍යාල පද්ධතිය සම්බන්ධයි. ඉතින් මම හිතනවා මේක වැදගත් වේවි කියලා. ලංකාවේ මේ වෙනකොට උපාධි ලබාගත්තු සිසුන් කොච්චර ප්‍රමාණයක් රැකියා ලබා ගත්තද කියන පිළිබඳ තියෙන හොඳම සමීක්ෂණය තමයි මේ තියෙන්නේ. එහෙනම් ඉතාම මූලික මට්ටමේම දත්තේ මුලින්ම ඉදිරිපත් කරන්නම්. රාජ්‍ය විශ්වවිද්‍යාලයකින් අපි ඩිග්‍රියක් ගත්තොත් උපාධියක් ගත්තොත් කොච්චර ප්‍රමාණයකට රැකියා තියෙනවද කියන කාරණා. ඉතින් මේක පැහැදිලිවම පේනවා සාමාන්‍ය සියලුම ක්ෂේත්‍රයන් ගැන අපි දල වශයෙන් සියලුම ක්ෂේත්‍රයන් සැලකුවා. සාමාන්‍ය රාජ්‍ය විශ්වවිද්‍යාලයකින් අපි උපාධියක් ගත්තොත් සාමාන්‍යයෙන් 100%, ඒ කියන්නේ 3/1 ආසන්න ප්‍රමාණයකට රැකියා නැහැ අවුරුදු 2කට පස්සේ ඒ සිදු කරන සමීක්ෂණය වෙනකොට. සාමාන්‍යයෙන් ඊට පස්සේ 3/2 වගේ ප්‍රමාණයකට රැකියාවට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මේක තමයි ප්‍රධාන දත්තේ. නමුත් අපි මේ විශේෂ ක්ෂේත්‍ර වෙන වෙනම දැන් මේ ඇවිල්ලා දල වශයෙන්නේ. එතකොට මූලික වශයෙන් සියලුම දත්ත සලකලා නමුත් විවිධ ක්ෂේත්‍රවල මේ එක වෙනස්. ඉතින් අපි ඒව බලමු ඉස්සරහට. මේ තියෙන්නේ පෞද්ගලික අංශය ගත්තා. පෞද්ගලික අංශයේත් මේ කතාව මෙහෙමම තමයි. විශේෂයෙන්ම 100%, ඒ කියන්නේ සාමාන්‍යයෙන් 3/1 රැකියා නැහැ. 3/2 රැකියා තිබුණා. මේ තියෙන්නේ අපි මේ කතා කරන කාලෙ ගත්තාම 2018 කියලා කියන්නේ සාමාන්‍ය හොඳ ආර්ථික මට්ටමක් අපේ දළදේශීය නිෂ්පාදිතයේ සහාය වර්ධනයේ වශයෙන් ගත්තාම තිබුණ හොඳ කාලෙක මේ අපි කතා කරන්නේ. ඉතින් මේව තමයි මූලිකම දත්ත අපිට ඉදිරිපත් කරන්න තියෙන්නේ. ඉතින් මේ අතරින් උත් ගත්තාම විශේෂයෙන්ම අපේ මේ කාන්තා පාර්ශවයේ රැකියා වියුක්තිය වැඩි ප්‍රතිශතයක් විදිහට තියෙනවා. ඒ වගේම ඊට සාපේක්ෂව පිරිමි සිසුන් එමු නැත්නම් ඒ උපාධි ධාරීන් අතර රැකියා වියුක්තිය ටිකක් අඩු පර්සන්ටේජ් එකක් තියෙනවා. මේක මේ කාරණාව රාජ්‍ය සහ පෞද්ගලික කියන මේ විශේෂ ක්ෂේත්‍ර දෙකටම අදාළයි. තවම මම නැවත කියනවා මේක සම්පූර්ණ ජෙනරල්, ඒ කියන්නේ සියලුම දත්ත සියලුම විශේෂ ක්ෂේත්‍ර එකට පොදු වශයෙන් ගත්තාම තියෙන අවස්ථා. ඒ වගේම ඉතාම වැදගත් දත්තයක් ඉදිරිපත් කරන්න ඕනේ මේ ඔබ ලබා ගන්න උපාධිය සිද්ධ කරන්නේ ඉංග්‍රීසි භාෂාවෙන් නම් දල වශයෙන් 80%කට වඩා අවස්ථාව ලැබිලා තියෙනවා ඒ අය යම්කිසි රැකියාවකට සම්බන්ධ වීම සඳහා. ඒ වගේම සිංහල හෝ දෙමළ මාධ්‍යයේ නම් ඔබ ලබා ගන්න ඒ උපාධිය කියලා තියෙන සාමාන්‍ය 50%කට වඩා, ඒ කියන්නේ සෑම දෙන්නෙක්ගෙන් එක්කෙනෙක්ට පමණයි රැකියාව ලැබිලා තියෙන්නේ මේ තියෙන දත්ත ඇසුරෙන් අපි පාවිච්චි කරාම. ඉතින් විශේෂයෙන්ම අපි දෙමළ මාධ්‍යෙන් ගත්තාම ඊටත් වඩා අඩු ප්‍රතිශතයක් තමයි තියෙන්නේ. ඉතින් මේක තමයි මේ මූලික දත්ත තුන. කොච්චර ප්‍රමාණයකට උපාධිගත්තු කී දෙනෙක්ට රැකියා හම්බෙලා තියෙනවද සහ ගැහැණු සහ පිරිමි වශයෙන් කොහොමද, ඒ වගේම අවසාන වශයෙන් ඒ උපාධිය ලබාගත්තු මාධ්‍ය කොච්චර බලපාලා තියෙනවද කියන එක මේ රැකියා ලබා ගැනීම සඳහා. දැන් ඊළඟට අපි යමු ඉතාම වැදගත් දත්තයක් සඳහා. ඒ කියන්නේ මේ විවිධ ක්ෂේත්‍රයන් සඳහා ලබා ගන්න උපාධිවලට කොච්චර ප්‍රමාණයකට රැකියා ලැබුණාද ප්‍රතිශතයක් වශයෙන් කියන දේ විශ්වවිද්‍යාලයේ සැලකන්නේ නැතුව. මේ බලන්න මේ දත්ත දිහා හොඳට බලන්න. දැන් මේ කාරණාව දැන් මම ඔයගලන්ට ග්‍රාෆ් එකක් පෙන්නලා තියෙනවා. විවිධ ක්ෂේත්‍ර තියෙනවා. ඒ වගේම ප්‍රතිශත වශයෙන් කොපමණ ප්‍රමාණයකට රැකියා තිබුණාද කියන එක පේනවා. ඒ වගේම ඒ දත්තය ලබා ගැනීම සඳහා පාවිච්චි කරපු මේ ලබාගත් සාම්පල් ගණන, ඒ කියන්නේ ලබාගත් සිසුන්ගේ ප්‍රතිචාර ගණනත් මම දාලා තියෙනවා. ඉතින් උගලන්ට පැහැදිලිවම පේන කාරණාවක් තමයි විශේෂම ආකිටෙක්චර්, ඊට පස්සේ IT සහ এডুকেෂන් අධ්‍යාපන විද්‍යාව මේ ක්ෂේත්‍රවල ඕල්මොස්ට් 100%, ඒ කියන්නේ 100%ක්ම වගේ රැකියා ලැබිලා තියෙනවා. හැබැයි මෙහෙම කාරණාවක් තියෙනවා, ඒ සාම්පල්ස් ගාන බොහොම කුඩා ප්‍රමාණයක්. ඉතින් ඒක හොඳ රිෆ්ලෙක්ෂන් එකක්, සම්පූර්ණම හරි රිෆ්ලෙක්ෂන් එකක් විදිහට ගන්න බෑ. මොකද ඒ සඳහා තිබිය යුතු කන්ෆිඩන්ස් එක නැහැ. මොකද අඩු සාම්පල් ප්‍රමාණයක් තියෙන නිසා. නමුත් ඊට පසුව තියෙන ක්ෂේත්‍ර ගත්තාම, ඒ කියන්නේ සෞඛ්‍ය විද්‍යාව, ඉංජිනේරු විද්‍යාව, නීති,
විද්‍යා භෞතික විද්‍යාවන් ඊට පස්සේ කෘෂිකර්මය වගේ ක්ෂේත්‍රයන් ගත්තාම හොඳ දත්ත ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඒ අසුරෙන් ගත්තාම ඔබට පැහැදිලිවම පෙනෙන දෙයක් තමයි 80%කට වඩා වැඩි ප්‍රමාණයක්. ඒ කියන්නේ සෑම 10 දිනෙකින් 8 දිනෙකටම යම්කිසි ක්ෂේත්‍රයක යම්කිසි ආකාරයක රැකියාවක් මේ අවුරුදු දෙක කාලයක් ඇතුළත ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. එනමුත් සාමාන්‍ය මේ තියෙන දත්ත අනුව මම කියන්නේ විශ්වවිද්‍යාලය සලකන්නේ නැතුව ගත්තාම වාණිජ්‍ය ක්ෂේත්‍රයත් කලා සහ මේ අපි කියන්නේ මේ පර්ෆෝමින් ආර්ට්ස් මේ ක්ෂේත්‍ර ගත්තාම යම්කිසි ආකාරයක අඩු ප්‍රතිශතයක් තමයි අවුරුදු දෙකකට පස්සේ තියෙන්නේ. සාමාන්‍යයෙන් 70%කට වඩා අඩු ප්‍රතිශතයක්, විශේෂයෙන්ම වාණිජ්‍ය ක්ෂේත්‍රයේ. ඒ වගේම ආර්ට් එහෙම නැත්නම් කලා ක්ෂේත්‍රයේ ඊට වඩා පසු ප්‍රතිශත වශයෙන් ගත්තාම අඩු ස්වරූපයක් තියෙනවා අවුරුදු දෙකක කාලයක් ගැන සැලකුවාම. ඉතින් මේක තමයි මූලිකම දත්තේ. ඉතින් ඔයගලන්ට මම මේක ගැන යම්කිසි මෙහි කන්ෆිඩන්ස් එක, මේ දෙන මේ දත්තවල කන්ෆිඩන්ස් එක පිළිබඳ අදහසක් ගැනීම සඳහා ඒ ලබාගත්තු දත්ත ප්‍රමාණය, ඒක සාම්පල් ප්‍රමාණය ගැනත් අදහසක් දක්වලා තියෙනවා. ඉතින් මේක කියන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් අපිට පැහැදිලිව මේක පේන දෙයක් තමයි දල වශයෙන් ගත්තාම විශේෂයෙන්ම මේ විද්‍යා විෂයන්, එහෙම නැත්නම් විද්‍යා තාක්ෂණික විෂයන් වලට යම්කිසි ආකාරයක ඉහළ රැකියා ලබා ගැනීමේ හැකියාවක් තියෙන බව මේ දත්ත ඇසුරෙන් පේනවා. ඉතින් ඒක සමහරවල් වෙනස් වෙලා දන්නේ නැහැ මේ වෙනකොට. නමුත් ඉතින් සාමාන්‍ය අපේ දැනුම සහ අත්දැකීම් අසුර ගත්තාම මේක සාමාන්‍ය ප්‍රගමනයක් විදිහට දැකීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේක ඉතාම වැදගත් දත්තයක් අපි තේරුම් ගැනීමට අවශ්‍යයි. දැන් අපි ඊළඟට බලමු මේ විවිධ උපාධි ක්ෂේත්‍රයන් විවිධ විශ්වවිද්‍යාල මට්ටමින් කොහොමද ක්‍රියාත්මක වෙලා තියෙන්නේ, ඒ සඳහා තියෙන රැකියා වියුක්තිය කෙලෙසද කියන කාරණාව. දැන් මේ තියෙන්නේ මූලිකවම පළවෙනියටම පෙන්නන්නේ මේ කලා විෂය ක්ෂේත්‍රය සඳහා කොහොමද தත්ත්ව කියන එක විවිධ විශ්වවිද්‍යාල සහ ඒකට අදාළ වෙන රැකියා නියුක්තිය සහ වියුක්තියේ ප්‍රතිශත මම ඔබට දක්වලා තියෙනවා. ඉතින් අපිට පැහැදිලිවම පේන දෙයක් තමයි විශේෂයෙන්ම කොළඹ විශ්වවිද්‍යාලය, කැලණිය සහ සබරගමුව විශ්වවිද්‍යාලය, ඒ වගේම ජපුර විශ්වවිද්‍යාලවල ලබා ගන්නා කලා උපාධි වලට වැඩිපුර රැකියා නියුක්තියක්, ඒ කියන්නේ රැකියා ලබා ගැනීම ප්‍රතිශත වශයෙන් ඉහළ ප්‍රමාණයක් තියෙනවා. සාමාන්‍යයෙන් 60%කට වඩා අඩු 50-60% අතර ප්‍රතිශත වශයෙන් ගත්තාම, ඊට පස්සේ අනිත් විශ්වවිද්‍යාල වලින් ගත්තාම සාමාන්‍යයෙන් 50%කට වඩා අඩු ප්‍රමාණයක රැකියා නියුක්තියක් තමයි අවුරුදු දෙකක කාලයක් සැලකුවත්, ඒ කියන්නේ 2017-2015 අවුරුද්දලා 17-18 වශයෙන් පරීක්ෂණය කරාම සමීක්ෂණය කරාමත් ලබා ගැනීමට අපිට තියෙන. ඉතින් මේක තමයි මූලික தත්ත්වය. දැන් தත්ත්වය කොහොම වේවිද කියන දේ ඊළඟට අපි බලන්න ඕනේ. දැන් විශේෂයෙන්ම දැන් මේ විශේෂ ක්ෂේත්‍ර කලා විශේෂ ක්ෂේත්‍රයන් වැඩිපුරම යොමු වෙන්නේ කුමන රැකියා සඳහාද කියලා බැලුවම අපිට පැහැදිලිවම පේන දෙයක් තමයි මේ රාජ්‍ය අංශයේ රැකියාව වලට යෙදෙන ප්‍රමාණය. ගුරු වෘත්තියට සහ රාජ්‍ය රැකියාවලට, රාජ්‍යංශ රැකියාවලට යෙදෙන ප්‍රමාණය ටිකක් වැඩි. ආයි ප්‍රතිශත වශයෙන් මම ඒක නැවත දක්වලා තිනවා මේක. ඒකත් මේ සමීක්ෂණය තුළ. ඉතින් විශේෂයෙන් අපි දන්න දෙයක් තමයි 2020 පස්සේ මේ සිදුවුණු පෙරලිත් එක්ක රාජ්‍යංශයේ රැකියා ලබා දීම පිළිබඳ යම්කිසි සීමා සහිත බවක් තිබුණා. ඒ වගේම මේ ආර්ථික අර්බුදයේ බලපෑම තව ටිකක් දීර්ඝ කාලන අවුරුදු 5ක් විතර කාලයක් ගැන අපි සාමාන්‍ය දල වශයෙන් හිතුවත් මේ පිළිබඳ විශේෂයෙන්ම මේ රාජ්‍යංශයේ ප්‍රතිපත්තිමය වශයෙන් රැකියා ලබා ගැනීම තව වැඩි වෙයි කියලා හිතීම ටිකක් අපහසුයි. විශේෂයෙන්ම ගුරු වෘත්තිය සඳහා වුවත් රැකියා ලබා දීම ඉතාම සීමාකාරී මට්ටමකින් තමයි සිදු වෙන්නේ. ඉතින් මේක නිසා ඉදිරි කාලවලත් විශේෂයෙන්ම මේ ක්ෂේත්‍රයේ, විශේෂයෙන්ම කලා ක්ෂේත්‍රයේ තුළ මේ සාම්ප්‍රදායික ආකාරයෙන් රැකියාවල අපි සාම්ප්‍රදායික ආකාරය කියන්නේ රාජ්‍යංශයේ රැකියා ලබා ගැනීම යම්කිසි අඩු මට්ටමක තියෙයි. නමුත් විශේෂයෙන් මේ කලා ක්ෂේත්‍රයේ අය විශේෂයෙන්ම නිර්මාණශීලී ස්වරූපයක් අපිට දකින්න තියෙන නිසා ඒ අය විසින් විවිධ ආකාර, ඒක නැත්නම් අපි කියන ප්‍රයිවට් සෙක්ටර් එකේම නැත්නම් පුද්ගලික අංශයේ රැකියාවලට වැඩිපුර යෙදවීමක් අපිට සමාජලාට දකින්න පුළුවන්කමක් තියෙයි ඉදිරි කාලයේදී. නමුත් ඒක ඉතින් අනාගතයේ කියන්න තියෙන දෙයක්. ඒගොල්ලෝ කොච්චර වේගෙන් ඒ පුද්ගලික අංශය සමග බද්ධ වේද කටයුතු කරයිද කියන කාරණා මත තීරණය වෙන කාර්යය. ඉතින් මූලික වශයෙන් අපිට හඳුන්වන්න තියෙන්නේ මේ ආකාරය. ඊළඟට අපි බලමු මේ වාණිජ විෂය ධාරාවන් ගත්තාම තත්ත්වය කොහොමද කියලා. දැන් සාමාන්‍යයෙන් කලා විෂයට සාපේක්ෂව ප්‍රතිශතයක් වශයෙන්
පැහැදිලිව පෙන දෙයක් තමයි ඉහළ ප්‍රතිශතයකට වාණිජ විෂය ධාරාවේ රැකියා ලැබීමක් තියෙනවා අවුරුදු දෙකකට පස්සේ සලකලා බැලුවාම ඒ අතරින්නොත් කොළඹ විශ්වවිද්‍යාලයේ කැලණිය ඊට පස්සේ ජපුර විශ්වවිද්‍යාලය සබරගමුව වයඹ විශ්වවිද්‍යාලය ඌව වෙල්ලස විශ්වවිද්‍යාලය රුහුණ පේරාදෙණිය මේ විශ්වවිද්‍යාලවලින් ලබා ගන්නා විශේෂම වාණිජ විෂය ධාරාව හරහා ලබා ගන්නා උපාධියට අඩුම වශයෙන් 150කට වඩා වැඩි අපි කියනවා මේ රැකියා ලබා ගැනීමේ අවස්ථාවක් තිබුණා කියලා මේ කාලය ඇසුරින් මේ සමීක්ෂණය ඇසුරින් පැහැදිලි වශයෙන් පේනවා. ඒ වගේම මේ ක්ෂේත්‍රවලින් නික්මෙන උපාධිධාරීන් බහුල වශයෙන්ම ගමන් කරන්නේ අපි කියනවා මේ පුද්ගලික අංශයට. ඒ වගේම ඉන් පසුව ප්‍රධාන ප්‍රමාණයක් විදිහට ගත්තාම රාජ්‍ය අංශයට. ඉතින් පුද්ගලික අංශයේ ප්‍රමාණය ඒ වැඩි වෙයි කියලා හිතනවා ඉදිරි කාලයට. මොකද මේ රාජ්‍ය අංශයේ රැකියා ලබා දීම පිළිබඳ යම් කිසි ලිමිටේෂන් එකක් තිබේ කියලා. නමුත් පුද්ගලික අංශයත් ඉදිරිපත් කරන්න ඕනේ ආර්ථිකය සංකෝචනය වෙන මොහොතේදී තියෙන සාමාන්‍ය ප්‍රතිපත්ති වශයෙන් ගත්තාම රැකියා ලබා දීමේ යම් කිසි අඩුවක් වෙන්න පුළුවන්. ඉතින් මේක මේ මට්ටමින් හෝ එම නැත්තම් මීට වඩා කුඩා ප්‍රමාණයක් වැඩිවීමෙන් ප්‍රතිශතයක් වශයෙන් මීට වඩා කුඩා ප්‍රමාණයක වැඩිවීම අපිට ඉදිරි කාලෙදී ඉදිරි අවුරුදු 5 වගේ කාලය ඇතුළත අපිට දකින්න පුළුවන් වෙයි. නමුත් ප්‍රධාන වශයෙන් මෙහි ලොකු වෙනසක් වෙවි කියලා හිතන්න අමාරුයි. නමුත් විවිධ විශ්වවිද්‍යාලවල පර්ෆෝමන්ස් මීට වඩා අඩු වැඩි වෙන්න පුළුවන්. ඒ කාරණාව තියෙන පුළුවන්. නමුත් මූලික වශයෙන් ගත්තාම මේ ආකාරයේ ප්‍රතිශතයක් අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඊට පස්සේ විද්‍යා විෂය ධාරාව එහෙම නැත්නම් ෆිසිකල් සයන්සස් විෂය ධාරාව ඇසුරෙන් කොහොමද තත්ත්වය කියලා බලමු. විශේෂයෙන්ම අපිට පැහැදිලිවම පේන දෙයක් තමයි බොහෝමයක් විශ්වවිද්‍යාලවල 80%කට වඩා වැඩි රැකියා නියුක්ති ප්‍රතිශතයක් ලබා ගැනීමේ පැහැදිලිවම ප්‍රමණතාවයක් වෙනවා. ඒ අතරිනුත් කොළඹ විශ්වවිද්‍යාලයේ කැලණිය ඌව වෙල්ලස විශ්වවිද්‍යාලය සබරගමු විශ්වවිද්‍යාලය සහ ජපුර විශ්වවිද්‍යාලය ගත්තාම මේ අතරින් ප්‍රමුඛයි. ඉතින් මේ කාරණාව පැහැදිලිව පේන්න තියෙනවා. දත්ත ඇසුරෙන් අපිට මේ ආකාරයේ පැහැදිලි කරනවා සාමාන්‍ය 160%කට වඩා වැඩි ප්‍රමාණයක් අනිවාර්යයෙන්ම විද්‍යා විෂය ධාරාවෙන් ලබා ගන්න උපාධිය රැකියා නියුක්තියක් අවුරුදු දෙකක කාලයක් ඇතුළත මේ කාලයේ වශයෙන් ගත්තාම මේ සමීක්ෂණය කරපු කාලය ඇසුරෙන් ගත්තාම ඉදිරිපත් කරන්න පුළුවන්. විශේෂයෙන්ම මේ සයන්ස් ස්ට්‍රීම් එක සඳහා ටිකක් විසිරුණු රැකියා නියුක්තියක් තියෙනවා. ඒ කියන්නේ 150%කට වගේ ආසන්න 40%-50%කට වගේ ආසන්න ප්‍රමාණයක් ගොඩක් වෙලාවට යෙදෙන්නේ අපි කියනවා මේ රැකියා මේ පෞද්ගලික අංශයේ රැකියා සඳහා. ඒ වගේම බහුල ප්‍රමාණයක් ඉදිරිපත් වෙලා තියෙනවා මේ අපි කියනවා ටීචින් එහෙම නැත්නම් ඉගැන්වීම එහෙම නැත්නම් ගුරුවරුන් විදියට. විශේෂයෙන්ම මේ විද්‍යා විෂය ධාරාවන් වශයෙන් ගත්තාම. ඉතින් මේකත් යම් කිසි ආකාරයකට බලපෑමක් වෙන්න පුළුවන් COVID-19 සහ ඊට පස්සේ මේ රැකියා අර්බුදය සමග මේ ගුරුවරුන්ගේ රෙක්‍රූට්මන්ට්ස් පිළිබඳ යම් කිසි සීමා සහිත වීම සහ මේ රාජ්‍ය අංශයේ රැකියා ව්‍යාප්තිය ටිකක් අඩුවීමේ ස්වරූපයක් තියෙන නිසා මේක යම් කිසි ආකාරයකට බලපාන පුළුවන්. ඉතින් දීර්ඝ කාලෙනේ ඊළඟ අවුරුදු 5ක වගේ කාලය දිහා බැලුවත් අපිට හිතන්න තියෙන්නේ ප්‍රධාන වශයෙන් මෙහි ප්‍රවණතාවය වශයෙන් ගත්තාම මේක මේ ආකාරයෙන්ම බොහෝ විට තියේවි. නැවත කියනවා අර විවිධ විශ්වවිද්‍යාල වශයෙන් ගත්තාම අඩු වැඩි වීමක් තියෙන්න පුළුවන්. නමුත් සාමාන්‍ය වශයෙන් ගත්තාම විවිධ සමහර විශ්වවිද්‍යාල ඉහළට සමහර ඒවා පල්ලෙහාට. නමුත් සාමාන්‍ය වශයෙන් ගත්තාම මේ වගේම හෝ එහෙම නැත්නම් මීට වඩා ටිකක් ඉහළ මට්ටමේ ප්‍රතිශතයක් අපිට ඊළඟ කාලේ බලාපොරොත්තු වීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ඉංජිනේරු විද්‍යාව පිළිබඳ කොහොමද තත්ත්වය කියන දේ ප්‍රධාන වශයෙන් ඔයගලන්ට පැහැදිලිවම පේන දෙයක් තමයි 80%කට 85%කට වඩා වැඩි ප්‍රතිශතයකට අනිවාර්යයෙන්ම රැකියා විශේෂයෙන්ම පුද්ගලික අංශයේ රැකියා තමයි ප්‍රධාන වශයෙන් මේ ක්ෂේත්‍රයේ සඳහා තියෙන්නේ බහුල වශයෙන් හැකියාව තියෙනවා. ඒ වගේම යම් කිසි ආකාරයේ රාජ්‍ය ක්ෂේත්‍රය තුලත් මේ පිළිබඳ රැකියාවන් තියෙනවා. විශේෂයෙන්ම පේරාදෙණිය මොරටු විශ්වවිද්‍යාලය සහ රුහුණ විශ්වවිද්‍යාලය මේ සමීක්ෂණය කරපු කාලය ඇතුළත අරගෙන තියෙනවා. නමුත් දැන් ඔබ මේ වෙනකොට දන්නවා මීට අමතරව තව ඉංජිනේරු විද්‍යා උපාධිය ලබා දෙන තවත් විශ්වවිද්‍යාල ගණනාවක් ඉදිරිපත් වෙලා තියෙනවා, ඇති වෙලා තියෙනවා. ඉතින් මේ වගේ මට්ටමත් බොහෝ විට සාමාන්‍යයෙන් 70%ක 80%කට වඩා ඉහළ මට්ටමක් තිබීවි කියලා අපිට මේ තියෙන තත්ත්වය ඇතුළෙත් අපිට කල්පනා කරන්න පුළුවන්. මොකද මේවා ඉංජිනේරු විද්‍යාව කියලා කියන්නේ ලංකාවේ දැනට තියෙන තත්ත්වය අනුව බොහෝමයක් රැකියා අවශ්‍ය කරන අවස්ථා, විශේෂයෙන්ම සමහර ක්ෂේත්‍ර සඳහා
සමහර සේත්‍රවල යම්කිසි අඩුවීමක් විශේෂයෙන්ම සිවිල් ඉංජිනේරු සේත්‍රයේ අඩුවීමක් තිබුණා මේ කොවිඩ් 19 මේ කාරණාත් ඇසුරු කරගෙන. නමුත් ඊට අමතරව තියෙන අනිත් ක්ෂේත්‍ර සඳහා ඒකට සම්බන්ධ විවිධ අනිත් ක්ෂේත්‍ර ඇරුණාම කීපයකට විශේෂයෙන්ම මේ ඉදිකිරීම් කර්මාන්තයේ තියෙන ක්ෂේත්‍ර කීපයක් ඇරුණාම අනිත් ක්ෂේත්‍රවලට විශාල බලපෑමක් මේ වෙනකොට සිද්ධ වෙලා නැහැ කියලා තමයි අපිට දකින්න තියෙන්නේ. ඒ වගේම සමාන ක්ෂේත්‍රයන්වල පිපිදීමක් තියෙනවා. ඒ වගේම බොහොමයක් ක්ෂේත්‍රවල ඉන්න ඉංජිනේරුවන් රට යෑමේ එම නැත්තං විදේශගත වීමේ ප්‍රවණතාවයකුත් තියෙනවා. ඒ කියන්නේ අලුතෙන් එන ආයය සඳහා අනිවාර්යයෙන්ම ඒ සඳහා සුදුසු අවස්ථා තිබේ කියලා ඊළඟ අවුරුදු 5ක කාලය ඇතුළත අපිට අනිවාර්යයෙන්ම හිතන්න පුළුවන්. අවසාන වශයෙන් කෘෂි විද්‍යාව කියන ක්ෂේත්‍රය අපි සලකලා බැලුවොත් පැහැදිලිවම පේන කාරණාවක් තමයි සාමාන්‍යයෙන් 80%කට වඩා ඉහළ රැකියා නියුක්තියක් ලැබෙන ක්ෂේත්‍රයක් තමයි කෘෂි විද්‍යාව කියලා කියන්නේ. හැබැයි මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. දැන් මේ රැකියා නියුක්තිය ප්‍රධාන වශයෙන් මේ කෘෂි විද්‍යාව වශයෙන් ගත්තාම සාමාන්‍යයෙන් හොඳ විසිරීමක් තියෙනවා. ඒ කියන්නේ අපි කියනවා පුද්ගලික අංශේත් රාජ්‍යංශයේ ඉගැන්වීම සඳහා ගුරුවරු විදියට යෙදීමත් ඒ වගේම රාජ්‍යංශයේ වෙනත් රැකියා සඳහා තමයි තිබෙන්නේ. ඉතින් විශේෂයෙන්ම මේ රාජ්‍යංශයේ ඉගැන්වීම සහ අනිත් රාජ්‍යංශවල රැකියාවල යම්කිසි අඩුවීමක් අපි මේ කාලේ අපේක්ෂා කරනවා. ඊළඟ අවුරුදු 5ක වගේ කාලය ඇතුළතත් අපි යම්කිසි ආකාරයේ මේ තුළ අපේක්ෂාවක් අනිවාර්යයෙන්ම තියෙනවා. ඉතින් මේ ප්‍රතිශතයන් ඉහළ විදිහට, ඒ කියන්නේ ලොකු විදිහට වෙනස් වෙවි කියලා අපිට නවදුරටත් හිතන්න අපහසුයි. ඇත්තටම මොකද අර ප්‍රධාන ක්ෂේත්‍ර දෙකක් වෙන රාජ්‍යංශයේ මේ අපි කියනවා ඉගැන්වීම් සහ වෙනත් ආකාරයේ රැකියාවලට ඒ තිබෙන ඉල්ලුම යම්කිසි ආකාරයේ සීමා වීමක් තියෙන නිසා. ඒ වගේම කෘෂි විද්‍යාව පිළිබඳ තියෙන පුද්ගලික ආයතනවලත් තියෙන රැකියාව පිළිබඳ යම්කිසි සීමාකාරී ස්වරූපයක් මේ කාලේ දකින්න පුළුවන්. ඉතින් එයත් රැකියා අපි බොහොම මේ කන්සිඩර් කරන්න ඕනේ, හිතන්න ගන්න ඕනේ. ඊළඟ අපි ඊළඟ තව අවුරුදු 5ක වගේ කාලයක රැකියා නියුක්තිය ගැන කල්පනා කරනකොට. දැන් ඊළඟට අපි කතා කරන්න යන්නේ මේ රැකියා හම්බෙච්ච අය ඉන්නවනේ. මේ හම්බෙච්ච අයට කොච්චර කාලයක් ගියාද රස්සාව හම්බෙන්න? කියන්නේ ඩිග්‍රී කරනකොටම හම්බුණාද, නැත්නම් ෆයිනල් එක්සෑම් එක ඉවරන ගම හම්බුණාද, පළවෙනි මාස 6ක් ඇතුළේ හම්බුණාද, පළවෙනි අවුරුද්ද ඇතුළේ හම්බුණාද, ඊට වඩා වැඩිපුර කල් ගියාද කියන කාරණාව තමයි මෙන්න මේ ග්‍රාෆ් එකේ ඔයගලන්ට පෙන්නලා තියෙන්නේ. විවිධ ක්ෂේත්‍රයන් ඔයගලන්ට තියෙනවා. ඒ වගේම අර කලින් කියපු ආකාරයේ අපි මේ වෙන් කිරීම ප්‍රතිශත වශයෙන් දකින්න ඔයගලන්ට හැකියාව තියෙනවා. දැන් පැහැදිලිවම පේන දෙයක් තමයි විශේෂයෙන්ම වාණිජ විශේෂ ක්ෂේත්‍රයේ ইনফরমේෂන් ටෙක්නොලොජි, ඒ කියන්නේ තොරතුරු තාක්ෂණ, ආකිටෙක්චර් සහ ඉංජිනේරින් ක්ෂේත්‍ර ගත්තා. ඒ වගේම ලෝ කියන ක්ෂේත්‍රය ගත්තාමත් ද මූලික දත්ත ඇසරින් පේන දෙයක් තමයි සාමාන්‍ය උපාධි ඉවර කරපු වහාම වගේ 50%කට වඩා වැඩි ප්‍රමාණයකට රැකියාව හම්බෙනවා. තමත් බොහෝමයක් ප්‍රතිශතයකට පළවෙනි මාස 6 ඇතුළත රැකියාව හම්බෙනවා. ඒ වගේම තවත් ප්‍රවණතාවයක් වශයෙන් ගත්තාම කෘෂි කර්මාන්ත, ඇග්‍රිකල්චර්, සයන්ස්, ආර්ට් සහ ඇලයිඩ් හෙල්ත් මේ ක්ෂේත්‍ර ගත්තාම අපිට පේන තියෙන කාරණාව තමයි සාමාන්‍ය මාස 6ක විතර කාලයක් යනවා ඒගොල්ලන්ගේ 50%කට රැකියාව ලබා ගැනීම සඳහා. ඒ වගේම විශේෂයෙන්ම ආර්ට් සහ එඩියුකේෂන් කියන ක්ෂේත්‍රවලට ඉතින් යම්කිසි කාලයක් ගත වෙන ස්වරූපයක් තමයි තියෙන්නේ, ඒ පෙන්눔 කරලා තියෙන්නේ. ඉතින් මේ කාරණාවත් ඉතින් මේක විශේෂයෙන්ම කියන දෙයක් තමයි මේ ක්ෂේත්‍රය මත බලපාන දෙයක්. ඉතින් සාමාන්‍යයෙන් අපි දන්නවා බොහෝමයක් අපි පර්ෆෝමින් ආර්ට්ස්, එහෙම නැත්නම් එඩියුකේෂන් අධ්‍යාපන විද්‍යාව සම්බන්ධයෙන් උපාධිධාරීන්ට බොහෝ විට ඒ උපාධිධාරීන් සම්බන්ධ වෙන්නේ රාජ්‍යංශයේ රැකියාව සඳහා. ඉතින් ඒ සඳහා යම්කිසි කාලයක් ගත වෙන ස්වරූපයක් තියෙනවා. නමුත් අනිත් ක්ෂේත්‍ර ගත්තාම ඉහළ ප්‍රතිශතයකින් රැකියා හම්බෙන ක්ෂේත්‍ර පුද්ගලික අංශයේ නිතරම ඒ පුද්ගලික අංශය සඳහා රැකියා බඳවා ගැනීම කටයුතු සිදු කිරීම තියෙනවා. ඉතින් ඒ වගේම සාමාන්‍ය ප්‍රතිශතයක් වශයෙන් 50%ක විතර ප්‍රමාණයකට රැකියා හම්බෙන පළවෙනි මාස 6 ඇතුළත රැකියා හම්බෙන ක්ෂේත්‍ර වශයෙන් ගත්තහමත් බොහෝමයක් පුද්ගලික අංශය සහ රාජ්‍යංශයේ අතරමැදි ස්වරූපයකින් රැකියා ලබා ගැනීමේ ස්වරූපයක් තියෙන. ඉතින් මේකත් මේ සඳහා බලපෑමක් කරා කියලා හිතන්න අපිට හිතන්න පුළුවන්. හරි, මේ කාරණාව තමයි මට අද ඕගොල්ලන්ට අරගෙන එන්න අවශ්‍ය වුණේ. මම මේකේ මේ ලින්ක් එකක් දාලා තිනවා. ඒ වගේම තවත් විශ්වවිද්‍යාල කීපයකින් සිදු කරමු මේ වගේ සමීක්ෂණවල දත්ත දාලා තිනවා. ඕගොල්ලන්ට වැඩිදුර ඕගොල්ලන්ට බලන්න පුළුවන්. විශේෂයෙන්ම මේ සමීක්ෂණයේ ඇසුරෙන්ම තවත් අර මම කලින් කතා කර ප්‍රවණතා COVID-19 සහ ආර්ථික අර්බුදයේ තියෙන ප්‍රවණතාවෙත් රාජ්‍ය
රැකියා වල යම්කිසි සීමා සහිත භාවය පිළිබඳ යම්කිසි අදහසකින් යුතුව මේක හොඳින් අධ්‍යයනය කරන්න ඕනේ. ඒ වගේම විශේෂයෙන්ම තාක්ෂණික ක්ෂේත්‍රයන් වල අය මේ විශේෂයෙන්ම වෙනත් විදේශ රැකියා සඳහා යෑම නිසා මේ ලංකාවේ මාකට් එක ඇතුලේ ජොබ් මාකට් එක ඇතුලේ වෙන ඇතිවන අඩුපාඩුව ගැන කල්පනා කරන්න. මේ කාරණාව ගැන කල්පනා මෙන්න මේ සංසිද්ධීන් ගැන සියල්ල ගැනම කල්පනා කරලා මේ දත්ත වඩා හොඳින් තේරුම් ගත්තොත් ඔබට අනාගතය ගැන යම්කිසි පුරෝකථනයක් දල වශයෙන් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අවාසනාවන්ත කාරණාව තමයි සෑම අවුරුදු දෙකෙන් දෙකටවත් මේ වගේ පරීක්ෂණයක් කරනවා නම් සමීක්ෂණයක් කරනවා නම් විශේෂයෙන් අපේ ශිෂ්‍යයන්ට වැඩිපුර හැකියාවක් තියෙයි. සා ඒ දත්ත සමාජගත වෙනවා නම් බොහෝ විට අපේ ශිෂ්‍යයන්ට හැකියාවක් ලැබෙයි. ඒ විශේෂයෙන්ම ඒ රැකියා සඳහා තියෙන වඩා සුදුසු අවස්ථාවලට යෑම සඳහා. දැන් මෙහෙමත් කියන්න ඕනේ, අපි දේවල් ඉගෙන ගන්න රැකියාවක් කිරීම සඳහාම නෙමෙයි. සමහර ක්ෂේත්‍රයන් තියෙනවා පෞද්ගලිකව මේ අතරේ පෙන්වලා තියෙන සමහර ක්ෂේත්‍රයන්, සමහර රැකියා අඩු ක්ෂේත්‍රයන් පුද්ගලික වශයෙන් මට දැන් ඉගෙන ගන්න ලැබුණා නම් ඉතාම වැදගත් කියලා හිතනවා. ඉතින් රැකියාව සඳහාම ඉගෙන ගත යුතුයි කියලා දෙයක් නැහැ. නමුත් බොහෝ ප්‍රායෝගික මට්ටමේදී රැකියා ගැනම ගොඩක් වෙලාවට හිතන නිසා තමයි ඉගෙන ගන්න ක්ෂේත්‍රය ඇතුලේ ප්‍රායෝගික මට්ටමේදී මේ ගැන අධ්‍යයනය කිරීම අතිශය වැදගත් කියලා හිතනවා. විශේෂයෙන්ම මේ සඳහා යන්න ඉන්න ළමයි, ඒ වගේම අපේ සිසුන්, දැන් ඉන්න සිසුන්, ඒ වගේම දෙමව්පියන් සහ මේ පිළිබඳ උනන්දුවක් දක්වන හැම කෙනාම. ඉතින් එනයින් අද මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා. නැවතත් අපි මේ වගේ වීඩියෝ එකක පසුව හමුවෙමු. එතකම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක සමඟ සම්බන්ධ වුණාට.